රයිට් සුබ දවසක් හැමෝටම. ඕගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ FMFX YouTube channel එකත් එක්ක. අපි අදත් කතා කරන්න යන්නේ වෙනද වගේම ලබන සතියේ මාකට් එකේ කොයි වගේ දෙයක් වෙයිද කියලා ෆෝකාස්ට් කරන්න. ඕගොල්ලන්ට මම කිව්වා ගිය සතියේ ඇනලයිස් එකේදී මෙන්න මේ බයි සෝන් එකෙන් මාකට් එක බයි කරන්න කන්ෆර්මේෂන් ලෝවර් ටයිම් ෆ්‍රේම් කන්ෆර්මේෂන්ස් බලලා බයි කරන්න. මොකද මේක වීක්ලි ඩේලි හොඳ බයි සෝන් එකක් කියලා මම ඔයාලට මේ මෙතන මේ බ්‍රේක් එක එහෙම පෙන්නුවා. ඉතින් බයි කරපු අය ලොස් නොවි ප්‍රොෆිට් කරගන්න ඇති. අපි බලමු නෙක්ස්ට් වීක් එක ගෝල්ඩ් මාකට් එකේ කොයි වගේ දෙයක් වෙන්න පුළුවන්ද කියන එක අපි ටෙක්නිකලි ඇනලයිස් කරලා බලමු. එතකොට ඔයාලට පුළුවන් ෆන්ඩමෙන්ටල් ඉන්ඩිකේටර්ස් එක්ක ඔයාලගේ ට්‍රේඩ් එක ෆ්‍රේම් කරගන්න. එතකොට අපි ඩේලි බලනකොට ඩේලි මේ ආවේ කරෙක්ෂන් එක. මේක ට්‍රෙන්ඩ් එකක් විදියට ලෝවර් ටයිම් ෆ්‍රේම් වල තිබ්බට මේ ආවේ ඩේලි කරෙක්ෂන් එක. ඒක බලා ගන්න පුළුවන් ඔයාලට ඩේලි ස්ට්‍රක්චර් එකේ ෆිබොනාචි ටූල් එක දැම්මට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ ඇවිත් තියෙන රීටේස්මන්ට් එක 100ට කීයක් වගේ ඇවිත් තියෙනවා පේනවා මේ ඉන්න ඩේලි chart එක. ඩේලි මේ ලෝ එකේ නම් මේ හයි එකට ෆිබොනාචි දැම්මොත් සාමාන්‍යයෙන් 125ක විතර 130ක විතර රීටෙස්ට්මන්ට් එකක් තමයි විත් තියෙන. කොහොමද 130ක් වගේ තමයි පළවෙනි ඉම්පල්ස් එකට රීටෙස්ට්මන්ට් එක එන්නේ. දැන් මේ බයි එක කන්ටිනියු වෙන්න ඕන. මගේ නම් ඇනලයිස් එක තියෙන්නේ මේ සතියේ මේ බයි එක දිගට කන්ටිනියු වෙයි කියලා. එතකොට අපේ ටොප් ඩවුන් ඇනලයිස් එක අපි කරගෙන යමු මන්ත්ලි ඉඳගෙන. මන්ත්ලි ඔයගොල්ලන්ට පේනවා මෙතන ඉන්ටර්නල් ලික්විඩිටි අරන් තියෙනවා. මන්ත්ලි වල අපි බලන්නේ ඕඩර් ෆ්ලෝ එක විතරයි. වීක්ලි මිටිගේට් වෙලා තියෙනවා. හොඳට කැනල් එක බයි වෙලා බයි ප්‍රෙෂර් එකට ක්ලෝස් වෙලා තියෙනවා. ඊට පස්සේ ඩේලි නම් අපි ඩේ ට්‍රේඩින් හරි ස්කැල්පින් හරිනේ කරන්නේ මේ ස්ට්‍රැටජි එකේ. එතකොට ගොඩක් අය කරන්නේ මේ දෙක තමයි. එතකොට අපි ඩේලි ටයිම් ෆ්‍රේම් එකේ නම් තමයි බලන්න ඕන. එතකොට ඩේලි ටයිම් ෆ්‍රේම් එක බලද්දී අපි මුලින්ම කරගන්න ස්ට්‍රක්චර් එක මාක් කරගන්න. මෙතන ඉඳන් එමුකෝ. හයි එකක් තියෙනවා, ලෝ එකක් තියෙනවා. ලෝ හයි එක ලෝ මෙන්න මෙතනදී ලෝ එක බ්‍රේක් වෙලා තියෙනවා. එතකොට මේක තමයි හයි එක, මේක තමයි ලෝ එක. ඊට පස්සේ මොකද වෙන්නේ කියලා බලාගෙන ඉන්නවා. මෙතනදී කන්ෆර්මේෂන් බලලා බයි එකක් ගත්ත අය මෙන්න මෙතනදී මේ හයි එක බ්‍රේක් වෙනවා. ඔන්න එතකොට අපි ඉන්නේ අප් ට්‍රෙන්ඩ් එකේ. ඊට පස්සේ ආපහු මෙතන හයි එක ආපහු මේ කැනල් එකෙන් බ්‍රේක් වෙනවා. එතකොට අපේ ලෝ එක මේක, හයි එක මේක. ඔව් ඩේලි ලෝ එක මෙන්න මේක. ඩේලි හයි එක දැනට අපිට තියෙන්නේ මෙන්න මේක. දැන් හෙට කැනල් එකක් කැඩුනාට පස්සේ ඔක හයි එකක් විදිහට ගන්න පුළුවන්. දෙපැත්තෙන් කැනල් දෙකක් කැල්ලලා තියෙන්න ඕන සාමාන්‍ය හයි එකක් ලෝ එකක් මාක් කරන්න. රයිට්. එතකොට ඕක ඇතුළෙත් අපි ඩේලි සාමාන්‍යයෙන් ෆිබොනාචි දාලා බලනවා POIs කොහේ වගේද තියෙන්නේ කියලා. එතකොට අපිට මෙන්න මෙතන 50% level එක මෙතනින් පල්ලෙහාම මේ ටිකේ 4 hour වගේ ගියාම මෙතන POIs තියෙන්න ඕන අනිවාර්යෙන්. මොකද ඩේලි OB එකක් මෙතන තියෙනවා. මෙතන fair value gap එකක් තියෙනවා. මෙතන බලන්න හොඳට. මෙතනට නිකන් ෆිල් වෙලා තියෙනවා. මෙතනින් එහා මෙන්න මේ පොඩ්ඩ ඉතුරු වෙලා තියෙනවා ෆිල් කරන්න. ඒ කියන්නේ ඉම්බැලන්ස් එකක් විදිහට ඉතුරු වෙලා තියෙනවා. සමහර විට ওই ඉම්බැලන්ස් එක හෙටම ෆිල් වෙන්නත් පුළුවන්. හරි. ඒ ටික බලාගෙන අපි යන්න ඕනේ ඊළඟට පොහව. පොහව ගිහින් බලද්දී අපිට පේන්නේ ලාස්ට් අපේ හයි ලෝස් පොහව වල මාක් කරගන්න ඕනේ. පොහව එකේ අපි ඩේලි කොහොමද ස්ට්‍රක්චර් එක අපේ මේන් ස්ට්‍රක්චර් එක බුලිෂ්නේ. වීක්ලිත් බුලිෂ්, මන්ත්ලිත් බුලිෂ්, ඩේලිත් බුලිෂ්. එතකොට හයර් ටයිම් ෆ්‍රේම් ඔක්කොම අපි ඉන්නේ බුල් මාකට් එකේ. එහෙනම් අපි try කරන්න ඕන lower time frame වල structure කොහොම තිබ්බත් අපි try කරන්න ඕනේ higher time frame direction එකට. මොකද ඒක තමයි success. higher time frame direction වල තියෙන direction එක අමතක කළා
lower time frame වලින් trade කරන්න ගියොත් ටිකක් අමාරුවේ වැටෙන්න වෙනවා. මොකද trend එක powerful structure එක lower time frame පෙන්වන picture එකට වඩා higher time frame structure එක powerful. ඒ නිසා අපි 4 hour ඇවිල්ලා බලනකොට අපේ discount zone එක මෙතනින් පල්ලෙහානේ set උනේ. අපි බලනවා අපිට 4 hour පේනවා මෙන්න මෙතන order block එකක් තියෙනවා. හොඳ BOS එකකුත් එක්ක order block එකක් තියෙනවා. මේක එකක්. මේ ඔක්කොම daily inside 4 hour POS මේ ඔක්කොම daily ඇතුලේ තියෙන ඒවා. එතකොට මෙතන තව තියෙනවා mitigation block එකක්. මෙන්න මේක. ඔන්න ඔහොම. right ඔය දෙකෙන් අනිවාර්යෙන් මුලින්ම මෙන්න මේක try කරන්න. මෙතනින් buy එක try කරන්න. ඒ buy එක සාමාන්‍යයෙන් මෙතනින් buy එක ගන්න confirmation බලන්න බෑනේ මේක අපි මේ risk entry එකනේ අපිට මෙතන ගන්න වෙන්නේ. මොකද මේ market එක අපි ඉන්නේ bullish trend එක නිසා structure එක අපේ buy නිසා අපි අනිවාර්යයෙන්ම ගන්න ඕනේ trend එකට trade එක ගන්න. ඒ කියන්නේ කැමති කෙනෙක්ට risk entry එක ගන්න, කැමති කෙනෙක්ට confirmation entry එකක් ගන්නත් පුළුවන්. ඒක ඔයාලගේ තීරණයක්. මම නම් මෙතන සාමාන්‍ය risk entry එක තමයි ගන්න. මම මෙන්න මේ OB එකේ මේ body එකේ open එකට ඒ කියන්නේ candle එකේ open එකට SL එක තියලා ඒ කියන්නේ zone එක බලලා ඒ හරියට risk කරලා මෙතන ඉඳන් මෙතන තියෙන pip ගන්න බලලා තමයි මම නම් trade එකක් ගන්න. එතකොට ඒ ගන්න trade එක first TP ගන්න ඕනේ සමහර විට මාකට් එකේ මොනවා හරි ෆන්ඩමෙන්ටල් ඉන්ඩිකේටර් එකක් නිසා මේ OB එක බ්‍රේක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ OB එකනේ තියෙන්නේ. එතකොට මේ OB එකනොත් ඔයාලා try කරන්න ඕන buy එකකට යන්න. එතකොට සාමාන්‍ය මම මේ දෙන්නේ දල අදහසක්. ඔයාලා මේවල confirmation බලලා trade වලට යන්න. ওই විදියට එක trade එකක් තියෙනවා. 123.5 RR එකක්. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ ලෝ එකට තියන්න ඕනේ. මෙතනත් 123.18 වගේ තියෙනවා. හොඳ ට්‍රේඩ් එකක් මෙතනම තියෙනවා. ඒ දෙක බලලා කැමති කෙනෙක්ට ගන්න පුළුවන්. හදිසියෙම මේ මෙතනින් පල්ලෙහා මෙන්න මෙතනින් පල්ලෙහා බ්‍රේක් වුණොත් මෙන්න මෙතනින් පල්ලෙහා මාකට් එක බ්‍රේක් කරොත් ඊට පස්සේ බයි බලන්න යන්න එපා. ටිකක් නියුට්‍රල් එකේ ඉඳලා මෙන්න මේ ලෝ එක බ්‍රේක් වුණාට පස්සේ හිමීට සෙල් එන්ට්‍රීස් වලට මාරු වෙන්න. මොකද නිකම්ම මේ කියන්නේ මෙහෙ බයි කරව පරිදි ස්ටොප් ලොස් නැතුව මෙහෙ මේ යනකම් අල්ලන් ඉන්න එපා අවුරුදු ගණන්. ට්‍රෙන්ඩ් මාකට් එකත් එක්ක හැමතිස්සෙම with the trend මාකට් එකත් එක්ක යන්න. අනිත් දේ තමයි දැන් ඔයාලට මම with the trend කියන එක ගොඩක් අය පටලවාගෙන තිබ්බා. මට කට්ටිය පර්සනල් කතා කරලත් කිව්වා මෙන්න මෙහෙම දෙයක් එයාලා with the trend කියන එක ඔලුවට දාගෙන තියෙන ගොඩක් අය with the trend කියන එක ඔලුවට දාන දින කොහොමද දන්නේ කොහොම හරි ඒක වැරදි. ඒ කියන විදිහ එයාලා කියන විදිහට එයාලා ඔලුවට දාන දින විදිහ වැරදි. with the trend කියන්නේ හරියට මෙන්න මෙතන එක්සැම්පල් එකක් තියෙනවා. දැන් මෙහෙම සෙල් එක ආවා. හරිද? දැන් මෙතන ඇවිල්ලා මෙතන ලෝ එකක් තියෙනවා. මෙතන හයි එකක් තියෙනවා. මෙතන ලෝ එකක් තියෙනවා. මෙන්න ස්ට්‍රක්චර් එක බ්‍රේක් කරනවා මේ කැනල් එකේ. හරි. එතකොට මෙතන හැදුනේ මොකද්ද? දැන් මෙතන ස්ටොප් හන්ට් එකක් දැම්මා. මේක 1 hour වගේ ගියා නම් තවත් ක්ලියර් බලා ගන්න පුළුවන්. මම ඉන්නකෝ. මේ තියෙන දැන් මෙතන මෙන්න ලෝස් වල තිබිච්ච ලික්විඩිටි ටික ගත්තා. ටක් ගාලා මාකට් එකේම අනිත් පැත්ත හැරෙව්වා. මෙන්න BOS එක දුන්නා. දැන් මොකද්ද මෙතන හැදිලා තියෙන්නේ බ්‍රේක් එක. මේ බ්‍රේක් එකේ එතකොට ඔයාලා මේ බ්‍රේක් එකේ ට්‍රේඩ් එක ගන්න ඕන මෙන්න මෙතන මාක් කරගෙන දැන් ඇත්තටම මෙතන මාක් කරා නම් මෙතන මාකට් එක එන්නේවත් නැහනේ.
මේ ඇවිල්ලා තියෙන මෙන්න මෙතෙන්ට. ඒ කියන්නේ මේ හයි එකට. මේ ෆෝහව තමයි මේක ගන්න ඕන. මම ඔයාලට පැහැදිලි වෙන්න මෙතන මේ concept එක පෙන්වන්න ඕන නිසා 1 hour එකට ගත්තේ. ඒ කියන්නේ මම කියන්නේ ඔයාලා කරන වැරද්ද තමයි මෙන්න මෙතන මාක් කරගෙන මෙතෙන්ට ආයේ ඒ කියන්නේ ළඟින් නෙමෙයි මෙන්න මේ හරියදී ඔන්න අද හෙට ආවම තමයි ඔයාලා එතනින් බයි කරන්න බලන්නේ. තේරුණා? දැන් මෙතන ඔන්න ඔහම OB එක. දැන් මේක OB එකක් විදියටනේ පේන්නේ ෆෝහව බැලුවම. හරි බ්‍රේක් එකක් හරි ඔන්න ඔහම මාක් කරගන්න. ඔහොම මාක් කරගෙන ඔයාලා දැන් ඔතනින් ඕක මාක් කරගෙන ඔන්න ඔතනදිම මේ ළඟින්ම ඉක්මනින්ම මෙතෙන්ට ආපු ගමන් ගන්න ඕනේ ට්‍රේඩ් එක. අරගෙන යන්න ඕනේ. ඔයාලත් ඒ ට්‍රෙන්ඩ් එකත් එක. දැන් ඔයාලා ගොඩක් දුරට කරන්නේ ඒක නෙමෙයි. ඔයාලා කරන්නේ මෙන්න මෙහෙම දිගට මෙහෙම මාක් කරගෙන ආපහු මෙහෙ කරගිලා අවුරුදු දෙකක් විතර ගිහිල්ලා මෙතෙන්ට ආවට පස්සේ මෙතනින් බයි කරනවා. ඉතින් ඒක වැරදි. එතකොට කොහෙද මෙතන ඕඩර් බ්ලොක් එකක්? ඕඩර් බ්ලොක් එකක් කියන්නේ සරලව මේකනේ. ඕඩර් බ්ලොක් එකක් කියන්නේ දැන් මෙතන ඇත්තටම මේ ස්ට්‍රක්චර් එක බ්‍රේක් වුණාට පස්සේ කට්ටිය මෙතෙන්ට සෙල් කරනවානේ. එතකොට බයි වුණාට පස්සේ මොකද්ද වෙන්නේ? සෙලර්ස්ලා ටික මෙතන හිර වෙනවනේ. ඒ කියන්නේ ඕඩර්ස් බ්ලොක් එකක්නේ. ඕඩර් බ්ලොක් එකක් කියන්නේ ඒකනේ. ඕඩර්ස් බ්ලොක් වුණා. ඇත්තටම මෙතන ඕඩර්ස් බ්ලොක් වුණා. හරිද? එතකොට ඒකනේ මෙතන ගහපු ගමන් ටක් ගාලා ගන්න. ඒක බොඩි එකක් පැත්ත පලාතක නැහැනේ. වික් එකක් ගහනවා ටක් ගාලා අරන් යනවා. එතකොට ඔයාලා හිතන්න මෙතනින් සෙල් කරන කට්ටිය මෙතන ප්‍රයිස් එක තමයි 19400 කියමුකෝ අපි. 19400 නම් 19900ට බයි වෙනකනුත් ඔතන ඉන්නේ කවුද සෙල් අල්ලන් ඉන්නේ පිප් 500. කවුද ඔය සෙල් අල්ලන් ඉන්නේ? එතකොට ආයෙ ඔච්චර දුර ගිහිල්ලා මෙහෙ යනකොට ඇත්තටම මෙතන ඕඩර්ස් තියෙද බ්ලොක් වෙලා? නෑ උන් අයින් කරගෙන අලුතෙන් රේට් ගහලා මෙතන ඇත්තටම නෑ කවුරු. ඇත්තටම මෙතන එතකොට ඔන්න සප්ලයි සෝන් එකක් වෙනවා. මේ සප්ලයි ඇන්ඩ් ඩිමාන්ඩ් සෝන් වෙනවා මේ වගේ තැන්. එහෙම නැතුව මේක ඩිමාන්ඩ් සෝන් එකක් වෙනවා. එහෙම නැතුව මෙතනින් මේ ඕඩර් බ්ලොක් එකක් වැලිඩ් නෑ මේ ඕඩර් බ්ලොක් එක එතකොට. ඕඩර් බ්ලොක් එක වැලිඩ් වෙන්නේ ළඟම. අන්න ඒක තමයි මම විත් ද ට්‍රෙන්ඩ් කියලා මම ඒකේ කිව්වේ. ඒ වචනේ තමයි මේකේ තියෙන කී එක. ඒක හරියට ඔලුවට දාගන්න. මීට වැඩිය නම් ඉතින් ඕක ගැන කියලා දෙන්න තේරෙන්නේ නැහැ. එහෙමවත් තේරෙන්නේ නැත්නම් ඔයාලට ඒත් තේරුන්නේ නැත්නම් වීඩියෝ වලට කමෙන්ට් කරන්න. එතකොට මම වෙනම වීඩියෝ එකක් කරන් OBs ගැන වෙනම සෙෂන් එකකින් ඔයාලට නැත්නම් Zoom එකකින් හරි මොකක් හරි විදියකින් OB ගැන ලෙසන් එකක් කරලා දෙන්න. හරි එතකොට ඔන්න ඕක තමයි මගේ ටෙක්නිකලි බයාස් එක ගෝල්ඩ් එක ගැන මේ වීක් එකේ දෙන්න පුළුවන්. මෙතන වැඩිය මම ඇනලයිස් මාක් කරලා නැහැ. අදාළ සෝන් ටික විතරයි මාක් කරලා තියෙන්නේ. මම එහෙම ගොඩක් මේ ටූල් යූස් කරන්නේ නැහැ. මොකද එහෙම ගොඩක් ඕනේ නැහැ. මේවා හැට හුරු වෙලාම එහෙම මේ හැම එකම මාක් කරගෙන ඉන්නේ නැහැ මම. ඒ වුණාට ඔයාලා පුරුදු වෙන අය විදියට අනිවාර්යෙන්ම මාක් කරගන්න. මාක් කරගෙන මේ සෝන්ස් වලින් බයි ට්‍රේඩ් වලට යන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම හොඳ ප්‍රොෆිටබල් වීක් එකක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදට වීඩියෝ එක නවත්තනවා. හැමෝටම සුබ දවසක්. ජය වේවා.